Hi guys, all මේක තුල ඉන්නේ appzone.lk YouTube channel එකත් එක්ක. ඉතින් අද මම කතා කරන්න ආවේ පුංචි app එකක් ගැනවත් කිසිම දෙයක් ගැන නෙමෙයි. ඉතින් යාළුවනේ මම අද ගෙන ආවේ අධ්‍යාපනයේ සම්බන්ධ ඉතාමත් වැදගත් වෙන වීඩියෝයක්. රටේ තියෙන ප්‍රශ්නයක් ගැන මේ දවස්වල වැඩිපුර කතා වෙන ප්‍රශ්නයක් ගැන. ඉතින් ඔයාලා දන්නේ නැති මේ දවස්වල කොරෝනා ප්‍රශ්නේ දැන් අවුරුදු දෙකක් වගේ තිස්සේ අපිට බලපාලා තියෙන එකකින්ද ළමයින්ට නංගිලා මල්ලට ඉගෙන ගන්න විදිහක් නැහැ. පාසල් වල නිමාඩු දීලා තියෙන්නේ ළමයි ඉගෙන ගන්න Zoom තාක්ෂණය හරහා ඉගෙන ගන්නකොට ඒ අඩුපාඩු තියෙනවා ඒ ළමයි ඉගෙන ගන්නකොට ඉතින් ඔයාලා දන්නේ නැති ළමයින්ට හැම කෙනෙක්ටම ඒකට අවශ්‍ය ඩිවයිස් එකක් එහෙම නැත්නම් ෆෝන් එකක් ලැප්ටොප් එකක් ටැබ් එකක් එහෙම කිසි දෙයක් නැති ළමයි ඉන්නවා අඩුම ගානේ ඒවා තිබිලත් සමහර ළමයින්ට ඒ සිග්නල් නැති ඒ අපහසුතාව දිනනවා ඉතින් යාළුවෝ කිසිම දෙයක් නැති ළමයිනුත් ඉන්නවා ඒ හැමෝටම ඉගෙන ගන්න විදිහක් නැහැ මේ තියෙන ප්‍රශ්නෙත් එක්ක ඉතින් යාළුවනේ ඔයාලට මම ගෙනාවේ සම්බන්ධව දැනට හඳුනලා දෙන YouTube channel එකක් ඒ හැම ළමයිට ඉගෙන ගන්න පුළුවන් හැම මේවාක්ම තියෙන channel එකක් ගැන ඉතින් ඔයාලා මේ වීඩියෝ එක අනිවාර්යෙන් ඉවරනකම් බලන්න අනිවාර්යෙන් තව කෙනෙක්ට දැනගන්න share කරන්න ඉතින් ඔයාලා මගේ YouTube channel අලුත් කෙනෙක් අනිවාර්යෙන් පල්ලා තියෙන subscribe button එක ඔයාලා subscribe කරන්න මතක ඇතුව හැබැයි තියෙන bell icon එක click කරන්න so තමයි මම දාන අලුත් මේ වීඩියෝ notification එකක් ඉදිරියට ගෙන ගන්න පුළුවන් ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝට යාළුවනේ ඔයාලා දන්නේ නැති ධම්මික පෙරේරා කියන්නේ කවුද කියලා. ඒ කියන්නේ මම නැවත හඳුන්වා දෙන්න ඕනේ ධම්මික පෙරේරා කියන්නේ. එතුමා මේ වෙනකොට ළමයිට ඉගෙන ගන්න ඉතාමත් වැදගත් වෙන YouTube channel එකක් හඳුන්වා දීලා තිනවා. ඊට අමතරව ඒකම website එකක් තියෙනවා. ඉතින් ඔයාලා දන්නේ නැති ධම්මික පෙරේරා කියන්නේ කවුද කියලා. එතුමා හඳුන්වලා දීලා තියෙන මේ YouTube channel එක තමයි DP Education කියන්නේ. ඉතින් යාළුවනේ 3 වසරේ ඉඳන් 13 වසරට වෙනකම් ළමයින්ට ඉගෙන ගන්න පුළුවන් ඉංග්‍රීසි එතනින් ගියාම ගණිතය විද්‍යාව කියන විෂයන් තුන සිංහල ඒ හැම විෂයක්ම මේක ඉගෙන ගන්න පුළුවන් මේක එක channel තියෙන එක විෂයන් වලට ඔයාලට බලන්න පුළුවන් DP Health කියලා වෙනම YouTube channel එකක් තියෙනවා එතනින් ගියාම තුනෙන් පල්ලා පොඩි ළමයින්ට kids ලට ඉගෙන ගන්න DP Kids කියලා තව එකක් තියෙන එක තියෙනවා චිත්‍ර අඳින්නද ළමයින්ටද එතනින් ගියාම සංගීතය කාටුන් සින්දු කියන හැම දෙයක්ම තියෙනවා ඊට අමතරව ඔයාලට උසස් අධ්‍යාපනය එහෙම නැත්නම් ඩිප්ලෝමා එකක් ලෝකයේ තියෙන හොඳම විශ්වවිද්‍යාල එහෙම නැත්නම් ඔක්ස්ෆර්ඩ් කේම්බ්‍රිජ් ඒ වගේ හොඳ විශ්වවිද්‍යාලවල ඉගෙන ගන්න පුළුවන් පහසුකම් හා මේක සලස්සලා දීලා දිනවා ඒක තියෙන DP Education website එකේ මම ඒකට ගිහිල්ලා පෙන්නන්න ඉතින් මේ YouTube channel එක ගැන ඔයාලට හඳුන්වීමක් මම මේ කරේ අපි බලමු YouTube channel එකට ගිහිල්ලා කොහොමද ඒකේ තියෙන විෂයන් කියලා ඉතින් ඔයාලට පේනවා ඇති ඒකේ තියෙන වීඩියෝස් එක මෙන්න මේ විදිහට ඔයාලා playlist වලට යන්න playlist වලට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ තියෙන DP Education වල තියෙන ගණිතය ඔයාලට පේනවා ඇති ඒක එක 3 වසරේ තියෙන ගණිතය මාලාව එක්කම playlist එකේ. ඒතර කිසිම විදියට ළමෙක්ට ඒක හොයාගන්න අපහසුතාවයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ 4 වසරේ ඒ වගේ එකින් එක ලංකාවේ පිළිගත් ගුරුවරු එහෙම නැත්නම් ඒ ගුරුවරු හරහා තමයි මේ YouTube channel එක මෙහෙවන්නේ ගොඩාක් මුදලක් වියදම් කරලා අඩුම ගන්න මේ YouTube channel වල monetization enable කරලවත් නැහැ මොකද ළමයින්ට ඉගෙන ගන්නකොට ad එකක් play වෙලාවත් ළමයින්ට කරදරයක් නොවන විදිහට තමයි ධම්මික පෙරේරා මහත්මයා මේක හදලා තියෙන්නේ ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ වීඩියෝ ප්ලේ කරලා ඉවරලා මට මේ ප්ලේ කරන්න විදිහක් නැහැ තියෙන YouTube වල තියෙන community guidelines එක ඉතින් මම මේක ප්ලේ කරන්නේ නැහැ ඔයාලට මේක ප්ලේ කරලා බලන්න පුළුවන් මේ YouTube channel වලට ගිහිල්ලා කොහොමද මේවා තියෙන වීඩියෝ quality ඔයාලට හැමදේම විද්‍යාව වගේ කියලා දෙනකොට ඒකේ තියෙන සියලුම දේවල් ඉතාමත් පැහැදිලිව ඔයාලට බලන්න පුළුවන් මොකද ඉතාමත් හොඳ build quality එකකින් මේක වීඩියෝ කරලා ඔයාලට දීලා තියෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ channel කියන tab එකට ගියාට පස්සේ මේ හැම එකම මම link පල්ලෙහා දාලා තියෙනවා අනිවාර්යෙන් ඔයාලට ඒවට ගිහලා බලන්න පුළුවන්. ඔයාලට බලන්න පුළුවන් මේ DP Education එකේ ගණිතය වෙනම තියෙනවා. එතනින් ගියාම English වෙනම තියෙනවා, Science වෙනම තියෙනවා. ඔයාලට පුළුවන් එක channel වලට ගියාට පස්සේ ඒ channel වල ඒ විදිහට තියෙනවා සියලුම මේ විෂයන් හැම වසරකටම අදාළ වෙන විදිහට. ඉතින් යාළුවනේ මේ channel එක ඔයාලා අනිවාර්යෙන් subscribe කරන්න subscribe කළා වගේ නංගිලා මල්ලිලා ඉන්නවා යාළුවට බලන්න අවස්ථාව ලබා දෙන්න මොකද අනිවාර්යෙන් ඒක වටිනවා ඔයාලා කරන ලොකු උදව්වක් වගේ නංගිලා මල්ලිලා සියලු දෙනාට ඊට අමතරව website එක ගැන මම කතා කරා website එකට අනිවාර්යෙන් මම ඒකේ link එකත් පල්ලෙහා දාලා තියන්න ඔයාලට බලන්න පුළුවන් මෙහෙම ගියාට පස්සේ website එකේ මෙන්න මේ වගේ interface එකක් මුලින්ම තියෙනවා ඔයාලට මේකේ සිංහල ඉංග්‍රීසි දෙමළ තුනම භාෂා තුනෙන්ම තියෙනවා මම මේකේ සිංහල තෝරගන්න මේ විදිහට
ඉතින් ඔයාලට පේනවා ඇති DP education කියලා වෙනම ටැබ් එකක් DP kids කියලා වෙනම ටැබ් එකක් ඔයාලට පේනවා ඇති පුංචි ළමයි චිත්‍ර අඳින කලා ශිල්පී ඉගෙන ගන්න සින්දු අහන්න ඒ වගේ සියලුම දේවල් ඒකේ තියෙනවා ඊට අමතරව මම කිව්වා DP education university එකේ තියෙනවා DP university කියන එකේ තියෙනවා ඔයාලට බලන්න පුළුවන් ඒහා ගිහිල්ලා කැම්පස් වලට අදාළ දේවල් තියෙනවා මම මේ සම්බන්ධව කිසිම දෙයක් වෙඩි දන්නේ නැහැ. ඒකින්ද ඔයාලට ඒ සයිට් එකට ගිහලා දැනුමක් තියෙන කට්ටිය ඕනනම් ගිහිල්ලා බලන්න පුළුවන් කොහොමද ෆ්‍රී මේ ඉගෙන ගන්න කියලා යුනිවර්සිටි එකකට ගිහිල්ලා මෙන්න මේවා ෆ්‍රී ඔන්ලයින් කෝසස් කියලා මේ ඔයාලට පේන විදිහ දාලා දිනවා. ඉතින් යාළුවෝ ඒවට ගිහිල්ලා ඔයාලට අනිවාර්යෙන් මේක බොරුවක් නෙමෙයි ඇත්තම සයිට් එකක් මේක ධම්මික පෙරේරා මහත්මයා විසින් හඳුන්වලා දීලා තියෙන සමාජ සත්කාරයක්. ඔයාලට පේනවා ඇති ඔක්ස්ෆෝඩ් කේම්බ්‍රිජ් වගේ පිළිගත් යුනිවර්සිටි හරහා ඉගෙන ගන්න පුළුවන් අවස්ථාව දිනවා ඔයාලට. ඉතින් යාළුවනේ මේ YouTube channel එක ගැන ඔයාලා දන්නේ නැති අයට අනිවාර්යෙන් මතක් කරලා දෙන්න අනිවාර්යෙන් දන්න අයට කියන්න. මේ YouTube channel එක ගැන ගොඩක් අය දන්නේ නැති දැන්ට මේ ඉගෙන ගන්න ළමයි ගොඩක් ඉන්නවා. ඒ වුණාට මේක දැන්ට 43000ක් විතර මේක subscribe කරලා තියෙන. ඒ කියන්නේ 43000කට වඩා අපේ ළමයි ඉන්නවා ඉගෙන ගන්න කට්ටිය. ඉතින් යාළුවනේ අනිවාර්යෙන් ඒකෙන්ද ඔයාලා දන්න කට්ටියට කියන්න මේ වීඩියෝ එක අනිවාර්යෙන් ෂෙයා කරන්න තව යාළුවෙකුට දැනගන්න. ඉතින් යාළුවා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. මේ YouTube channel එක subscribe කරන්න. ඉතින් යාළුවා මේ වීඩියෝ එක හොඳයි නම් ඔයාගේ like කරන්න, ඒ වගේම ඔයාගේ අදහස් comment කරන්න, තවත් යාළුවෝ දැනගන්න ෂෙයා කරන්න. ඉතින් යාළුවා මේ වීඩියෝ බලවට බොහොම ස්තුතියි. ගිහින් යනවා ඔයාලා හැමෝටම සුබ දවසක්. එවැනි වටිනා තොරතුරු කාටත් කලින්ම දැනගන්න දැන්ම අපේ YouTube channel එකට subscribe කරන්න. ඒ වගේම කුඩා සීනුවේ බුවොත් අලුත් වීඩියෝස් දාපු ගමන් ඔබට දැනගන්නත් පුළුවන්.